Hi Govan, welcome to ROSHINI'S kitchen. හැමෝම දන්නවා ලංකාවේ ඉන්න හැමෝම හදන්න දන්නවා ගෙදර අය සිංහල අච්චාරුව. මමත් මගේ අම්මගෙන් ඉගෙනගත්ත රෙසිපි එක අද ඔයගලන්ට එක්ක ෂෙයා කරන්නයි ආවේ. ගිහිල්ලා බලමු මම කොහොමද මේක හදාගන්නේ කියලා. අද සිංහල අච්චාරුවක් හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය වලින් පටන් ගමු. මම බොම්බයි ලුණු පොඩි එක අරන් තියෙනවා. මොකද මට පාකිස්තාන් වල ඔනියන් හොයාගන්න බෑ රතු ලුණු. මම මේ සයිස් එකේ බොම්බයි ලුණු අරගෙන තියෙනවා ග්‍රෑම් 500ක්. මුරුංගා පොතු කීපයක් ගන්නවා. අවුමිරිස් ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. මට ටිකක් ලොකු අවුමිරිස් හම්බ වුණේ. පොඩි අවුමිරිස් දානවා නම් මේක තවත් රසවත් වෙයි. අමු ගස්ලබු ග්‍රෑම් 250ක් තියෙනවා. කැරට් ටුත් මම සාමාන්‍යයෙන් 250ක් ගන්නෙ. මම කැරට් වලට ආස නැති නිසා මම පොඩ්ඩක් අඩුවෙන් අරන් තිනවා. කැරට් ග්‍රෑම් 200ක් මෙතන තියෙනවා. මේ විදිහට කපාගෙන තියෙනවා හැම දෙයක්ම. සුදුලුණු සම්පූර්ණ එකක් අරගෙන මේ වගේ සෝදානම් කරගෙන තියෙනවා. ඉඟුරු මේ වගේ පොඩි කෑල්ලක් අරන් තියෙනවා. අපිට කොටා ගන්න ඕනේ වෙනවා. අබ මං අරන් තියෙනවා මේ අමුද්‍රව්‍ය වලට මේස හැඳි 2මාරක් විනාකිරි මේස හැඳි 2කින් පොඟවලා තියෙනවා. පෑ භාගයක් විතර දැන් මේ පෙඟිලා තියෙන්නේ. කහ කුඩු තේ හැඳි 1යි කාලයි. මිරිස් කෑලි කුඩු අරන් තියෙනවා. මේස හැඳි 1යි කාලක්. ගම්බ්‍රිස් මේස තේ හැන්දක් සම්පූර්ණයෙන් මේ වගේ ඇට තේ හැන්දක් පිරෙන්න අරගෙන තියෙනවා. කුරුඳු පොත්තක් තියෙනවා. ලුණු මේස හැන්දක් තියෙනවා. විනාකිරි අපිට අවශ්‍ය වෙනවා. මේව ටික තඹ ගන්නත් විනාකිරි අවශ්‍ය වෙනවා. ඒ වගේම මම විනාකිරි කෝප්ප භාගයක් මේ මිශ්‍රණයේ අච්චාරුව හදා ගන්න අවශ්‍ය වෙනවා. විනාකිරි අරන් තියෙනවා. ලුණු අඩු වෙන්නත් පුළුවන්. ඒ නිසා ලුණු සමහර වෙලාවට අපි රස බලලා දාගමු. මම අබ ටික අඹරගන්නේ මිරිස් ගලේ. ඔයගලන්ට පුළුවන් පොඩි චොපර් එකකට උනත් දාලා කරගන්න. විනාකර වලින් බේරලා මම අබ ටික ඉස්සල්ලාම හීනියට අඹර ගන්නවා. මං මුරුංගා නැටි ටික මෙන්න මේ වගේ කපා ගත්තා. මේකත් අඹර ගමු අපි හොඳට. දැන් මං ඉඟුරු කෑල්ලත් කොටා ගන්නවා. මම මේකට අර සිදුලුණු බික් එක සම්පූර්ණයෙන් එකතු කරනවා. ගම්බ්‍රිස් ඇට ටිකත් එකතු කරලා අඹර ගන්නවා. කුරුඳු පොත්ත තලලා ගමු. හරි. දැන් ඔක්කොම ටික එකතු කරලා මේ විදිහට මම මැටි භාජනයක එකතු කරගත්තේ. අර ඉතුරු විනාකිරි වතුර ටිකක් දාගමු. දැන් මේකට මම අපේ ඉතුරු විනාකිරි වලින් අඬු කෝප්ප භාගයක් එකතු කරගන්නවා. අපේ පහේ වලින් මං ලුණු තේ හැඳි එකක් මේ වෙලාවේදී මෙතන එකතු කරගන්නවා. ඉතුරු ලුණු ටික අපි තියා ගන්නවා. එළවලු ටික තඹ ගන්න. කහ දැම්මා මම තේ හැඳි 1යි කාලක්. මිරිස් කෑලි කුඩු මේස හැඳි 1යි කාලක් එකතු කරා. සමහර අය මෙතන මිරිස් හීන් කුඩු උනත් දාන්න පුළුවන්. මං කෑලි කුඩු දැම්මේ. දාලා මේක හොඳට මේක මිශ්‍ර කරගන්නවා. මේක මිශ්‍ර කරලා පැත්තකින් තියාගමු. මම ලොකු පොට් එකක් අරන් තියෙනවා. ඒ පොට් එකට මම විනාකිරි දානවා. සාමාන්‍යයෙන් මට අඬු කෝප්ප 2ක් විතර විනාකිරි අවශ්‍ය වෙනවා. එළවලු ටික බ්ලාන්ච් කරලා ගන්න. අර අපි ලුණු කුඩු ඉතුරු කරගත්තනේ මේ සැන්දෙන් තේ හැන්දක්. ඒක දැන් මම මේකට එකතු කරලා මේ විනාකිරි ටික මම උතුරනකන් ඉන්නවා. දැන් බුබුලු දානවනේ. මම ඔක්කොමට ඉස්සල්ලා ගස් ලබු ටික බ්ලාන්ච් කරලා ගමු. හැබැයි මේක ගොඩාක් අපිට බෙරි වෙනකන් තඹ ගන්නේ නැහැ. විනාඩියක් විතරයි. හොඳට කලවම් කරලා විනාඩියකට හරියටම විනාඩියකට පස්සේ මම මේක මෙතනින් එළියට අරගෙන මම ඒක ආපහු ස්ට්‍රේනර් එකකටම දාලා තියනවා. වැඩිපුර තියෙන විනාගිරි ටික ඔක්කොම ස්ට්‍රේන් වෙන්න. කැරට් ටික එකතු කරගත්තා. මෙතන ග්‍රෑම් 200ක් තියෙනවා කැරට් කපා ගත්තා.
හරියට විනාඩියකට පස්සේ මම කැරට් ටිකත් එළියට ගන්නවා මේ විදියට. දැන් මම මල් ළඟ තියෙන්නේ රතු ලුණු නෙමෙයිනේ, මල් ළඟ තියෙන්නේ පොඩි බොම්බයි ලුණු. ඒ නිසා මට මේක විනාඩි 2ක් විතර යයි පොඩ්ඩක් බ්ලාන්ච් කරගන්න. හරි, විනාඩි 2කට පස්සේ මේ බලන්න මම ඒකත් එළියට ගන්නවා. ස්ට්‍රේනර් එකටම දාගත්තා. අන්තිමට මම එකතු කරගන්නේ අපි අවුම්රිස් ටික ග්‍රෑම් 250යි. ඒකත් විනාඩියයි. විනාඩියකට වැඩි තියන්න එපා. හරියටම විනාඩියකට පස්සේ මම අවුම්රිස් ටිකත් මේ වගේ ස්ට්‍රේනර් එකට කොහොම එළවලු ටික අපි එකතු කරගත්තා. දැන් මම මේක හොඳට නිමෙනකන් ඉන්න ඕනේ. අර අච්චාරු අඹරගත්ත අච්චාරු 3-5 ටික එකතු කරන්න. මම ලොකු මේ වගේ ප්ලාස්ටික් බඳුනක් ගත්තා. ඕගලන් අච්චාරුවක් හදන වෙලාවට හොඳටම කල්පනා වෙන්න ඕනේ. ගන්න භාජනය ප්ලාස්ටික් වෙන්න ඕනේ. ඇලුමිනියම් එකක් වෙන්න හොඳ නැහැ. මොකද අර විනාකිරි දාන නිසා විනාකිරි ඇලුමිනියමුයි දෙකම එකතු වෙලා ඒ ඇලුමිනියම් වල තියෙන රසායනික ද්‍රව්‍ය එකතු වෙන නිසා මම ප්ලාස්ටික් හරි එක්ක මැටි බඳුනක් ගොඩාක්ම හොඳයි. ඔයගොල්ලන් මැටි භාජනයක් පාවිච්චි කරනවා නම් මේ තියෙන්නේ අපි අඹරගත්ත අච්චාරු වල තියෙන 3-5 ටික ඔක්කොම දැන් මම මේකට එළවලු ටික නිමිච්ච නිසා දැන් මම මේකට එකතු කරගන්නවා. මම පාවිච්චි කරන්නේ පේනවා නේද ලී හැන්දක්. අනේ මට සමා වෙන්න මං ඉස්සල්ලා මේ ටික අච්චාරුව හදන වෙලාවේදී මම ඇලුමිනියම් හැන්දක් පාවිච්චි කරේ. ඒ නිසා ඔයගොල්ලන් ගොඩාක්ම කල්පනාකාරීව මේ වෙලාවේදී ලී හැන්දක් පාවිච්චි කරන්න. හොඳට මිශ්‍ර කරගන්න එළවලු වලට හොඳට අච්චාරු වල තියෙන කොම 3-5 වර්ග ටික මිශ්‍ර වෙනකම් මේ වගේ හොඳට කලවම් කරගන්න. හරි, දැන් මම හොඳටම කලවම් කරගත්තා. මම කරන්නේ මේක ලොකු මල් ළඟ තියෙනවා මැටි පොට් එකක්. මම ඒ පොට් එකට දාලා මේ අච්චාරුව මැරිනේට් වෙන්න දවසක් මම කවුන්ටර් එකේ තියනවා. හැබැයි රස්නේ තැනක තියන්නේ නැහැ. මොකද මේ අච්චාරුව නෝමල් කිචන් එකේ වැඩි රස්නේ නැති තැනක මම එක වහලා තියනවා දවසක්. ඊට පස්සේ ඊළඟ දවසේදී මම ඒක අරගෙන මල් ළඟ තියෙනවා වීදුරු බෝතලයක්, ප්ලාස්ටික් මූඩියක් තියෙන බෝතලයක් වුණත් හොඳයි. ඒ වගේ බෝතල් වලට දාලා මම ෆ්‍රිජ් එකේ තියාගන්නවා. මේක හොඳට ඔයගලන් දන්නවා ලංකාවේ කට්ටිය අපිට මාසයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් හැන්දක් මාරු නොකර තියාගත්තොත්. මේ තියෙන්නේ මම පොට් එකට දාගත්තා. මේ පොට් එකේ තමයි මම මේක මැරිනේට් වෙන්න තියන්නේ. නෙක්ස්ට් ඩේ මම මගේ බොක්සස් වලට දාලා මම ෆ්‍රිජ් එකේ දානවා. මගේ අච්චාරුව සිංහල අච්චාරුව සූදානම්. මේක මම පුංචි කාලේ අපේ අම්මගෙන් ඉගෙන ගත්තේ. Hi Gowan, welcome to ROSHINI'S kitchen. හැමෝම දන්නවා ලංකාවේ ඉන්න හැමෝම හදන්න දන්නවා ගෙදර අය සිංහල අච්චාරුව. මමත් මගේ අම්මගෙන් ඉගෙනගත්ත රෙසිපි එක අද ඔයගලන්ට එක්ක ෂෙයා කරන්නයි ආවේ. ඉහිලා බලමු මම කොහොමද මේක හදාගන්නේ කියලා. අද සිංහල අච්චාරුවක් හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය වලින් පටන් ගමු. මම බොම්බයි ලුණු පොඩි එක අරන් තියෙනවා. මොකද මට පාකිස්තාන් වල ඔනියන් හොයාගන්න බෑ රතු ලුණු. මම මේ සයිස් එකේ බොම්බයි ලුණු